ආයිබෝවන් ඔයාලා අදත් එකතු වෙන්නේ ඔටෝ ඉංජිනියර් YouTube channel එකත් එක්ක මේ අද අපි කතා කරන හදන ලෙඩේ මෙන්න මේ බයික් එක C300 බයික් එකක්. මේකේ කික් පැඩල් එක පල්ලෙහාට කික් පැඩල් එක කික් කරන වෙලාවේදී පල්ලෙහාට ගැහුවට පස්සේ ආයෙ උඩට කික් පැඩල් එක එන්නේ නැහැ. ඒක තමයි ගැටලුව වෙලා තියෙන්නේ. ඒතකොට මේ බයික් එක අරගෙන ආවේ ඇදගෙන එතකොට දැන් මම පෙන්නන්නම් මේක මෙන්න මේ විදිහට කික් කරාට පස්සේ නැවත උඩට එන්නේ. ඔයාලට පේනවා ඇතිනේ. එතකොට දැන් මේ වගේ අවස්ථාවකදී ඔයාලා මොකද්ද කරන්න ඕන කියන එක අපි ඉස්සෙල්ලම කතා කරමු. මේක වෙන්නේ එන්ජින් එක ඇතුලේ තියෙන ස්ප්‍රීන් එකක් කැඩෙන නිසා. එතකොට මේ කික් පැඩල් එක ආයෙ රිටර්න් කරන්න තියෙන ස්ප්‍රීන් එකක් ඒක කැඩලා තියෙන දැන්. එතකොට මේකදී ඔයාලා මේක තල්ලු කරගෙන යන්න හෝ ඇදගෙන යන්න හෝ පටවන් යන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ කික් එක කික් කරලා නැවත කකුලෙන් එහෙමම පැඩල් එක උඩට ගන්න. අරගෙන ඔයාලට වර්ක්ෂොප් එකක් ගාවට යනකම් යන්න පුළුවන්. සමහර අය කරන්නේ මේ කික් පැඩල් එකේ යට හරියෙන් ගැට ගහනවා රබර් එකකින් ගැට ගහලා වර්ක්ෂොප් එකක් ගාවට යනකම් යනවා. සාමාන්‍යයෙන් දිගටම මේ විදිහට පදින්නේ කියලා නම් කියන්න අමාරුයි. මොකද කික් පැඩල් ස්පින් එකේ කැඩිච්ච කොටස තියෙන නිසා දිගින් දිගටම පැද්දොත් ගැටලුවක් ඇති වෙන්නත් හැකියාව තියෙනවා. නමුත් බය නැතුව යාට වර්ක්ෂොප් එකට යනකම් යන්න පුළුවන් මේ තත්ත්වෙන්. මම මේ එන්ජින් එකේ ඔයිල් ටික අයින් කරා. ඔයිල් ටික අයින් කළා මේ වටේ තියෙන ඇන ටික ගලව ගත්තා. මුලින්ම කරේ මම එන්ජින් එක පිරිසිදු කරගත්ත හොඳට. අපි බලන්නේ දැන් මේ රිපෙයාර් එක කොහොමද කරන්නේ කියලා ඔයාලා දකින්න ඇති. ඔයිල් ටික ගන්නවා. ඊට පස්සේ මම මේක හොඳට පිරිසිදු කරලා වටේම ඇන ටිකත් ගලව ගත්තා. වීඩියෝ එක දිග වැඩි වෙන නිසා මම ඒ ටික පෙන්වන්නේ නැහැ. අවශ්‍යම ටික විතරයි පෙන්වන්නේ. දැන් මෙන්න මේ විදිහට මේ සයිඩ් කප් එක එළියට ගන්න තියෙන්නේ. එළියට ගන්නකොට මෙන්න මේ පුට් රෙස්ට් එකෙන් කරදර වෙන්න පුළුවන්. මොකද මේ බයික් එක පෙරලිලා තියෙනවා. මීට කලින් වැටිච්ච බයික් එක නම් පුට් රෙස්ට් එක ඇද වෙලා සයිඩ් කප් එක පැත්තට වැඩිපුර ගිහිල්ලා තියෙන්නේ. දැන් මෙතෙන්දී මේක ගලව ගන්න අපට අමාරුයි. ඒක නිසා මම බටයක් දාලා මේක පුට් රෙස්ට් එක පැත්තකට ඇද ගන්නවා. දැන් මේ විදිහට මම සයිඩ් කප් එක ගලව ගන්නවා. දැන් ඔයාලට එහෙම බැරනම් පුට් රෙස්ට් එක යටින් එන හතරෙන් ගලවන්න පුළුවන්. ගලවලා සයිඩ් කප් එක ගන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් නිකන් සාමාන්‍ය බයික් එක නම් ගන්න පුළුවන්. ඔයාලට පේනවද මෙතන කෑල්ලක් වැටලා තියෙනවා මේ සයිලන්සරේ උඩ. මෙන්න මේ වගේ මම ඒක පස්සේ පෙන්නන්නම්. මෙන්න මෙතෙන් තමයි මේ ස්ක්‍රීන් එක කැඩලා තියෙන්නේ. මේ තියෙන ලොකු ස්ක්‍රීන් එක. දැන් මේ සයිඩ් කප් එක ගලවනකොට මේකේ රිලීස් බෙයාරින් එක වැටෙනවා පාලයට. අර සයිලන්සරේ උඩ තියෙන රිලීස් බෙයාරින් එක. මේ තියෙන ස්ක්‍රීන් එකේ කැඩිච්ච කෑල්ල. එතකොට මේ උඩ තියෙන්නේ අනිත් ස්ක්‍රීන් එක. එතකොට මේක තමයි දාන්න ඕන. මේකට වියදම් වෙන්නේ රුපියල් 550ක් වගේ තමයි දැන් මේ වෙලාවේ මේ රිපෙයාර් එකට ගියේ. එතකොට මෙන්න මේ ස්ක්‍රීන් එක. අර ඉස්සෙල්ලම ගන්න ඕනේ ස්ක්‍රීන් එකේ මැද තියෙන ප්ලාස්ටික් බුස් කෑල්ල එළියට ගන්න ඕන. ගත්තට පස්සේ තමයි ස්ක්‍රීන් එක ගන්න පුළුවන්. නැත්නම් ගන්න බෑ ස්ක්‍රීන් එක. මම මේක දාදි වලට පැහැදිලිව පෙන්නන්නම්. දැන් අද වෙන විට යන ගාන තමයි ඒ ගාන. නැත්නම් ඔයාලට මේකේ ගැටලුවක් තියෙනවනේ. ඊට පස්සේ ඔයාලට එන්ජින් ඔයිල් අලුතෙන් යොදනෝ නම් එහෙමයි. නැත්නම් තිබිච්ච ඔයිල් ටික අපද්‍රව්‍ය නොවැටෙන්න පරිස්සමට ගත්තොත් ඒ ටිකම උනත් දා ගන්න පුළුවන්. මේ ස්පීන් එකටයි පැකින් එකටයි තමයි ඔයාලට වියදම් වෙන්නේ. මේ දෝෂය ආවට පස්සේ මෙන්න මේ විදිහට බුස් එක එළියට ගන්න තින් මේ ඉතින් එළියට ගත්ත ස්පීන් එක පහසුවෙන්ම මේ විදිහට ගලවලා ගත්තා. පැකින් එකත් ඔයාලා මේ පරිස්සමට ගලව ගන්න පුළුවන් වුණොත් ගැටලුවක් නැහැ. බොහෝ වෙලාවට අමාරුයි. අනිවාර්යෙන් කොටස් කැඩෙනවා. මේක නම් සාමාන්‍යයෙන් දාන්න පුළුවන් මට්ටමේම තියෙනවා පැකින් එක. මේ තියෙන්නේ ස්ප්‍රීන් එක. කැඩිච්ච ස්ප්‍රීන් එක. එතකොට මේ නිසා තමයි මේ කික් පැඩල් එක පල්ලෙහාට කරාට පස්සේ නැවත ඉහළට යන්නේ නැත්තේ. හරි. අපි දැන් බලමු අලුත් ස්ප්‍රීන් එක දාන්න. මේ තියෙන අලුත් ස්ප්‍රීන් එක. ඔයාලට පේනවා ඇති සම්පූර්ණ ස්ප්‍රීන් එක තියෙනවා. මේක දාන්නේ මෙන්න මේ විදිහට දාලා දැන් මේ සාෆ්ට් එකේ තියෙන සිදුරට මේ විදිහට බස්ස ගන්නවා. ඊළඟට මෙන්න මේ බුස් එක ගානට මෙතනින් බස්ස ගන්න ඕන. මේ ග්ලූ එක ස්පීන් එකේ අර බහැපු කොටසට තද වෙන විදිහට. එතකොට දැන් මේ ස්පීන් එක ආයි පනින්නේ නැහැ. එහා මෙහා යන්නේ නැහැ. ඊට පස්සේ අර ස්පීන් එකේ අනිත් කොක්ක යට සිදුරක් තියෙනවා. ඒ සිදුරට ඇතුළට බස්සව ගන්න ඕන. සමහර ඒවල එතන එන්ජින් එකේ කියන්නේ හවුසින් එකෙන් එන පොඩි කොක්කක් තියෙනවා. ඒ කොක්කට සම්බන්ධ කරන්නත් සමහර මොඩල් වල තියෙනවා. ඊළඟට මම මේ දාන්නේ රිලීස් බෙයාරින් එක.
රිලිස් බෑරින් එක මෙතන සවි කරගන්න පුළුවන් සාමාන්‍යයෙන්. එහෙම බැරි නම් ග්‍රීස් පොඩ්ඩක් ගන්න. ග්‍රීස් පොඩ්ඩක් ගාලා බෑරින් එක මෙතන හිර කරගන්න මෙන්න මේ විදිහට. ඒකට මේ රිලිස් බෑරින් එකත් එක්කම තව කොටසක් තියෙනවා. ඒ කොටස ඔයාලට පේනවා ඇති දැන් මම මෙතන මේ මෙන්න මේ විදිහට සවි කරලා තියෙනවා. නමුත් මේ කොටස සවි කරගන්න ඕන අපි සයිඩ් කප් එකට. දැන් මම මේ පෙන්වන්නේ තව ඒ වගේම වෙන බයික් එක මේ දෝසිමාපු බයික් එකක්. මේක ප්ලැටිනම් බයික් එකක්. මේක පෙන්වන්න හේතුව තමයි දැන් අර CT100 බයික් එකේ මේක පැකින් එකේ කොටස් ගැලවුන්නේ නැහැ. පැකින් එක කැඩුන්නේ නැහැ. ඒ නිසාම ඒකම තමයි සවි කරන්නේ. නමුත් මේකේ පැකින් එක කැඩලා තියෙන්නේ මම මෙන්න මේ විදිහට මුලින්ම කීයක් තලයක් ආධාරයෙන් එන්ජින් එක පැත්තයි මෙන්න මේ වගේ අපි ගලවපු සයිඩ් කප් එකේ පැකින් එක හූර ගන්නවා. ඊළඟට මේ වගේ ඩීසල් යොදාගෙන මේක හොඳින් සෝද ගන්නවා. ඊළඟට හුළං පාරක් අලලා හොඳින් වේල ගත්තා. මෙහෙම කරන්න හේතුව අර අපි හුරප් පැකින් එකේ කොටස් මේ එන්ජින් එක ඇතුලේ තිබුණොත් ඒවා ඔයිල් වලට කවලම් වෙන එක නවත්තන්න. එහෙම වුණොත් ඔයිල් ලයින් බ්ලොක් වෙන්න පුළුවන්. ඒ නිසා තමයි මේ විදිහට පිරිසිදු කරගත්තේ. ඊළඟට මම මේ පැකින් එකේ දෙපැත්තේ ග්‍රීස් පොඩ්ඩක් ගාලා පැකින් එක සවි කර ගන්නවා. පැකින් එක සවි කිරීමේදී ඔයාලා ගම් ගන්නවා නම් ගම් බොහොම ලාවට ගන්න බොහොම පොඩි ප්‍රමාණයක්. මොකද ගම් මේ කොටස් ගැලවිලා ගියොත් අර පැකින් එකේ කොටස් අපි පිරිසිදු කරා වගේම මේ ගම් කොටස් ගැලවිලා ගියත් ඇතුළට ඔයිල් එක කවලම් වෙලා ඔයිල් මාර්ග අවහිර වෙන්න පුළුවන්. ඒ නිසා එහෙම ගම් දැන් අලුතෙන් පැකින් එක දානවා නම් ගම් දාන්න අවශ්‍ය නැහැ. ග්‍රීස් පොඩ්ඩක් ගාලා පැකින් එක මේ විදිහට සවි කර ගන්න පුළුවන්. ගම් දානවා නම් බොහොම ලාවට ගම් පොඩ්ඩක් දාන්න. අනවශ්‍ය ලෙස ගම් දාන එකෙන් වෙන්නේ එකක් අර වගේ ඔයිල් ලයින් බ්ලොක් වෙන්න පුළුවන්. ඒ වගේම ආර්ථිකම වශයෙන් ඒ කියන්නේ නිකන් අපරාධේ මුදලුත් වියදම් වෙනවා. ග්‍රීස් පොඩ්ඩක් දාලා දැම්මම හොඳටම ඇති. දැන් මෙන්න මේකට නම් අපි පැකින් එක පොඩ්ඩක් ගැටලු සහගත නිසා ගම් පොඩ්ඩක් යාන්තම් ගාගත්තා. දැන් සයිඩ් කප් එක අපි මේකෙත් සවි කරන්න හදන්නේ මෙන්න මෙතෙන්දි ගොඩක් සැලකිලිමත් වෙන්න ඕන. එකක් තමයි අර ක්ලච් ප්ලේට් වල අපි රිලීස් බෑරින් එක ග්‍රීස් ගාලා සවි කරගත්තේ. අන්න ඒක වැටෙන නොදී හරියට ඒක සෙට් කරගන්න ඕන. ඊළඟට එතෙන්ට බහින බුස් එක මෙන්න මෙතන මේ ක්ලච් එක ළඟින් මේ විදිහට ගිහිල්ලා ඒ කියන්නේ ක්ලච් ওই ෆෝක් එක ඇතුලින් ඒ බුස් එක තමයි බහින්නේ එතෙන්ට. එතකොට රිලීස් බෑරින් එක ෆ්ලයි වීල් එක පැත්තට බස්ස ගන්න ඕන. බුස් එක මෙන්න මේ සයිඩ් කප් එකේ තියෙන ඒ සිදුරට ඔයා බලලා ඒක බස්ස ගන්න හරියට. ඒ වගේම එතන ඒ කියන්නේ ඒක වැටෙනවා නම් ග්‍රීස් පොඩ්ඩක් ගාලා తాවකාලිකව නවත්ත ගන්න මේක සවි කර ගන්නකම්. ඒක තමයි වැදගත්ම දේ ඔයාට බලන්න සිද්ධ වෙන. ඔයාට දැන් ඒක වැටලා නැත්නම් ආයෙ අපි ක්ලච් එක ඇල්ලුවට පස්සේ ක්ලච් එක අහුවෙන්නේ නැත්නම් ඉතින් ඒක හරියට සෙට් වෙලා නැහැනේ. එතකොට ආයෙ ගලවලා ඒක හරි ගස්ස ගන්න පුළුවන්. එතන ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. ඔයාට මේක ගෙදරදීම මේ රිපෙයාර් එක කරගන්න පුළුවන්. එතන විතරයි පොඩ්ඩක් ප්‍රශ්නේ තියෙන්නේ. මේක සයිඩ් කප් එක බැලන්ස් එකේ සවි කරගන්න ඕන. ක්ලච් ප්ලේට් තියෙන පැත්තට රිලීස් බෑරින් එක බස්ස ගන්න, සයිඩ් කප් එකට ඒ බුස් එක බස්සව ගන්න. ඊළඟට එතනට ග්‍රීස් පොඩ්ඩක් ගාලා ඒක වැටෙනවා නම් తాවකාලිකව නවත්ත ගන්න. ওই ටික තමයි තියෙන්නේ අමාරු වැඩ ටිකකට. දැන් තියෙන්නේ හිමිතාලේ මේ සයිඩ් කප් එක ඇනවලින් තද කරගන්න එක. මම වේගෙන් පෙන්නගෙන යනවා. ඔයාලට අර ක්ලච් බ්‍රැකට් එක හයි සවි කරගත්තා. ඊළඟට මේ විදිහට ඇන ටික අල්ලගත්තා. එතකොට ඇන ටික අල්ලනකොට අපි කැණියක් තද කරගෙන ඉන්නේ නැතුව කලින්ම ඇන සියල්ලම බැලන්ස් එකේ තද කරගන්න ඕන. ඇන ඔක්කොම අල්ලගෙන ඊට පස්සේ බැලන්ස් එකේ මේ විදිහට එක පැත්තකින් තද කරොත් අනිත් පැත්තෙන් මේ විදිහට බැලන්ස් එකේ ඇන ටික තද කරන්න ඕන. හරි මම ඇන ටික දැන් තද කරගෙන ඉවරයි. ඊළඟට අපි කික් පැඩල් එක ගැලෙව්වා. කික් පැඩල් එකත් සවි කර ගන්නවා. මේක මෙහෙමයි මේ මම මේ වීඩියෝ එක ගොඩක් වේගෙන් පෙන්නනවා. ඒ වගේම මේ ගලවන හැටි එහෙම මම දැම්මේ නැත්තේ මේක සාමාන්‍ය දෙයක් නිසා. මොකද ගලවන එක ගැටලුවක් නැහැ. ඔයාලට සවි කරගන්න එක තමයි ගැටලු සහගත වෙන්න පුළුවන්.
ඒ වගේම වීඩියෝ එකට අවශ්‍යම කොටස් ටික දාලා තියෙන ඔයාලට මේක ගෙදරදී වුණත් මේ අලුත් වැඩියාව සිදු කරගන්න පුළුවන් වෙන විදිහට. දිගටම අපේ channel එකත් එක්ක රැඳී ඉන්න මේ වගේ වීඩියෝ දිගටම දානවා. එතකොට ගැටලු තියෙනම් කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එක තවත් කෙනෙක්ට දකින්න ෂෙයා කරන්න. ලයික් කරන්න. දිගටම රැඳී ඉන්න මේ වගේ වීඩියෝ අපි අරගෙන එනවා. හරි කික් පැඩල් එකත් මම මේ විදිහට තද කරගන්නවා. එතකොට තව ඊළඟට තියෙන්නේ අපිට මේක එන්ජින් ඔයිල් ටික අයින් කරා. එන්ජින් ඔයිල් අලුතෙන් දාන්න පුළුවන් නම් වැඩිය හොඳයි. එහෙම නැත්නම් ඔයිල් අයින් කරනකොට පිරිසිදු භාජනයකට පිරිසිදු ඔයිල් ටික අයින් කරගන්න ඕන. දැන් අපි මේකට අයින් කරපු ඔයිල් ටික ආයි දාගමු. මේ වෙනකොටත් කික් පැඩල් එක දැන් ටෙන්ෂන් වෙලා තියෙන්නේ මේ. ඒ කියන්නේ මේක ස්පීන් එක දාලා ඉවර වෙලා ඔයාලට වෙලෙන් බලා ගන්න පුළුවන් මේක වැඩේ සාර්ථක වෙලාද කියලා. හරි එහෙනම් ඔයිලුත් දාලා ඉවරයි අපි. දැන් තියෙන්නේ මේක ස්ටාර්ට් කරලා පරීක්ෂා කරලා බලන්න. ඔයිල් ටැප් එක මම ටැප් එකත් ආයි බලනවා පරීක්ෂා කරලා හරියට තද වෙලාද කියලා. දැන් බලමු පරීක්ෂා කරනවා. හරි නැවත මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. සියලු දෙනාටම බොහොම ස්තුතියි.